Hello, have a nice day all of you. After a long time we're gonna meet you again, but I have a little busy and also I couldn't give you a special grammar lesson after a long time, but I decided to give you a special grammar lesson today itself. Okay, right. And also I want to give you special grammar method as a native speakers when they are going to speaking with others. So I want to give you special one like this. ඔයා සාමාන්‍යයෙන් ඔයාට ඔයාගේ යාළුවෙක් ඔයාගේ හිතවතෙක් කවුරු හරි කෙනෙක් හම්බුනහම ඔයා සාමාන්‍යයෙන් කතා කරනකොට ඔයාගෙන් එයා බොහෝ විට සිංහලෙන් අහන වාක්‍යයක් තමයි ඔයාට කොහොමද ඔයා මොනවද කරන්නේ එහෙම කියලා ඔයා සාමාන්‍යයෙන් අහනවා. ඒ අහනකොට ඔයා කියන සාමාන්‍ය ඔයා කෙනෙක්ගෙන් ඔයාට අහන්න පුළුවන් කෙනෙක්ගෙන් ඔයාට කොහොමද කියලා ඉංග්‍රීසි වලින් ඔයා අහන්නේ how are you ඒ වගේ වාක්‍යයක් පාවිච්චි කරලානේ සාමාන්‍යයෙන් අපි පොඩි කාලේ ඉඳන් ඉගෙන ගත්ත ව්‍යාකරණ ඒක. එහෙම නැත්නම් what's going on නැත්නම් what's up bro what's up sis ඒ වගේ අපි ලස්සන වාක්‍ය පාවිච්චි කරලා හද්දි ඔයා හැමදාම දෙන උත්තරේ ඔයාගේ වෙන කෙනෙක්ගෙන් ඒ ප්‍රශ්නේ අහනකොට ඔයා හැමදාම දෙන උත්තරේ I'm fine thank you and you හැමදාම දෙන උත්තරේ ඒකනේ. අපි ඒක වෙනස් කරලා අපිට මෙන්න මේ ක්‍රමයට අහන්න පුළුවන්. මම හිතනවා අද ඉඳලා ඔබ වෙනස් වෙයි කියලා. අද ඉඳලා ඔබේ පිළිතුර ඒක වෙයි කියලා. ඔබට මෙන්න මේ විදියට අහන්න පුළුවන්. ඔබේ යාළුවා ඔබේ හිතවතා මෙහෙම අහද්දි how are you what's going on what's up කියලා වගේ අහද්දි ඔයාට කියන්න පුළුවන් nothing special as fine as I was doing yesterday as fine as I was doing yesterday as fine as I was doing yesterday සිංහල වලින් තේරුම නම් මං ගියේ වගේම අදත් හරි හොඳින් ඉන්නවා කිසි ප්‍රශ්නයක් නැහැ එහෙම කියලා අර how are you කියන එකට උත්තරේ නැත්තම් what's up bro what's up sis කියලා අහන ප්‍රශ්නෙට අහන ලස්සන ප්‍රශ්නෙට උත්තරේ අපි I'm fine thank you කියලා දෙනවට වඩා හරි ලස්සනයි අරම කිව්වහම එතකොට ඔයාගේ අනිත් යාළුවාට සමහරට thrill වෙන්න පුළුවන් සමහරට එයා confuse වෙන්න පුළුවන් so මෙයා හරි ලස්සන ව්‍යාකරණ පාවිච්චි කරනවා එහෙම කියලා. එහෙම නැත්නම් ඔයා වටන්න කතා කරන ඔයාගේ යාළුවා ඉංග්‍රීසි වලින් ඔයා දෙන ආසයක ඉදිරියේ ටිකක් break වෙන්න ඉඩ තියෙනවා right. ඔබ හැම වෙලේම try කරන්න ඕනේ අනිත් යාළුවත් එක්ක අනිත් කෙනත් එක්ක ඉංග්‍රීසි කතා කරද්දී ඔයාගේ ප්‍රොෆිෂන්සි එක වැඩි වෙන විදිහට ඔයාට කතා කරන්න පුළුවන් හැකියාව හරි ලස්සනට පෙන්වන එක. ඒක තමයි හරි සාර්ථකම ක්‍රමය. right. කොහොමද ඔබ කියන්නේ? තව වටයක් කියමු අපි. තව එක සැරයක් කතා කරමු. ඔබ ප්‍රැක්ටිස් කරන්න ගෙදරදී ලස්සනට. as fine as I was doing yesterday. මං ඊයේ වගේ මදත් හරි හොඳින් ඉන්නවා. as fine as I was doing yesterday. right. එහෙමනම් අපි වැඩි කතා නැතුව අද පාඩමට යමු. right. native speakers පාවිච්චි කරන හරිම අපූර්ව ව්‍යාකරණ රටාවක් තියෙනවා. මට හිතයි මට හිතෙනවා මට මොනවා හරි දෙයක් කරන්න හිතෙනවා කියලා වගේ ඉංග්‍රීසි ව්‍යාකරණයක් පාවිච්චි කරේ අපි සිංහලෙන් කතා කරද්දී අපිට ඒක ඉංග්‍රීසියට පරිවර්තනය කරනකොට අපිට අර සුපුරුදු ව්‍යාකරණ රටාවට සුපුරුදු රාමු වලට දාලා අපිට ඉංග්‍රීසි වලින් කතා කරන්න බෑ. අපි කෙනෙක් එක්ක කතා කරද්දී අපිට ටෙන්සස් වල පොඩක් ඉන්න අපි ප්‍රසන්ට් ටෙන්ස් එක දාලා බලන්න ඕන පාස්ට් ටෙන්ස් එක දාන්න ඕන එහෙම නැත්නම් ඔක්සිලරි verb එකක් හෙල්පින් verb එකක් දාලා බලන්න ඕන කියලා චෙක් කරලා බලන්න බෑ අපිට එවලට එන වචන කියන්න පුළුවන් වෙන්න ඕන එහෙමනම් අපි මේක ප්‍රැක්ටිස් කරන්න ඕන day by day දවස් ගානේ අපි ප්‍රැක්ටිස් කරන්න ඕන එහෙම වුණොත් අපේ ව්‍යාකරණය හරිය ලස්සනට අපූර්වට හදා ගන්න පුළුවන් right ඒ හදා ගන්න ව්‍යාකරණ වචන මාලාවේ එකතු කරන අලුත්ම මාතෘකාව තමයි I feel like හරි ලස්සනයි ඔබට හුරු කරගන්න ඔබට පාඩම් කරගන්න හරි ලේසි වේවි. I feel like කියලා ඉංග්‍රීසි වලින් කියන්නේ මට මොනවා හරි දෙයක් කරන්න හිතෙනවා. මේක තවත් කෙනෙකුට ආදේශ කළා ඔයාට මොනවා හරි කරන්න දෙයක් කරන්න හිතෙනවා කියන ව්‍යාකරණ එහෙම අපිට මෙතන පාවිච්චි කරන්න බෑ. I හැර වෙන පදයක් සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරන්නේ නැහැ ඉංග්‍රීසි කතා කරන අය විදියට. ඉතින් ඒක අපි හැම වෙලේම හුරු කරන්නේ මට හිතයි මට මොනවා හරි දෙයක් කරන්න හිතෙනවා. උදාහරණයක් මට හිතයි කොළඹ යන්න. මට හිතයි හොඳට ඉංග්‍රීසි ඉගෙන ගන්න. මට හිතයිවත් එක ටිකක් කතා කරන්න ඉංග්‍රීසි වලින්. ඔයාට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්ද දන්නේ නැහැ. එහෙම කියලා අපි ප්‍රශ්න කරනවනේ හැම වෙලේම සමහරලාට අපි කෙනෙකුට කියනවා අපේ එක්ස්ප්‍රෙෂන්ස් එකක් අපේ ප්‍රකාශයක් මොනවා හරි. එහෙම කියද්දී හරි ලස්සනට කතා කරන්න පුළුවන් ව්‍යාකරණයක් මේක. ඒ නිසා හැමෝම මේක ස්කිප් කරගන්න නැතුව හරි පැහැදිලිව හොඳට අහගෙන ඉන්න වෙනවා. මේ ව්‍යාකරණ පාවිච්චි කරන විදිය. right. මුලින්ම අපිට සුපුරුදු ව්‍යාකරණ රටාව දාලා I feel like කියන verb pattern එක වාක්‍ය මුලට දාලා ඊළඟට එදෙන ව්‍යාකරණය තමයි විශේෂත්වයේ තියෙන්නේ. ඔයා ඊළඟට කතා කරන්න ඔයා දාන්න ඕන ඊළඟට අනිවාර්යයෙන්ම ක්‍රියාපදයක්. ඒ දාන ක්‍රියාපදේ අපි ing form එකෙන් තමයි පාවිච්චි කරන්නේ. ඒක තමයි විශේෂත්වය. ඒ කියන්නේ දාන verb එක ing form එකෙන් අපි පාවිච්චි කරන්නේ. අපි එක වාක්‍යයක් ප්‍රැක්ටිස් කරලා බලමු ලියන්නේ නැතුව. මෙන්න මෙහෙම අපිට ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. මට ඉංග්‍රීසි කතා කරන්න හිතයි.
මට ඉංග්‍රීසි කතා කරන්න හිතයි. අපි හරි ලස්සනට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන්. I feel like කතා කරනවට කියනවා speak කියලා. speak වලට අගට ing එකතු කළාම speaking වෙනවා. I feel like speaking ඉංග්‍රීසි නම් English. මට දෙමළ කතා කරන්න හිතයි. I feel like speaking Tamil. මට ඔයත් එක්ක කොහේ හරි යන්න හිතෙනවා. I feel like going anywhere with you. මට ඔයත් එක්ක කොහේ හරි යන්න හිතෙනවා. මට වාහනේ drive කරන්න හිතයි. කොහොමද කියන්නේ ඉංග්‍රීසි වලින්? I feel like driving the vehicle. මට හිතෙනවා වාහනේ drive කරන්න. මට අනේ රට යන්න හිතෙනවා දැන්. කොහොමද කියන්නේ? I feel like going abroad now. මට හිතෙනවා දැන් රට යන්න. අපිට හරි ලස්සන ව්‍යාකරණ පාවිච්චි කරන්න පුළුවන්. හරි ලස්සන ව්‍යාකරණ රටාවලට යන්න පුළුවන් මේ මාතෘකාවෙන්. right. අපි වාක්‍ය දෙකක් වඩා වැඩි හොඳට හවුරු කරගන්න ලියලම බලමු කොහොමද වාක්‍ය රටාව එන්නේ, වාක්‍ය රටාවේ දෙන්නේ කොහොමද කියලා. right. right. අපි එහෙමනම් ලස්සන වාක්‍ය තුනක් චෙක් කරලා බලමු අපේ ව්‍යාකරණ රටාවට දාලා කොහොමද ඒක grammatically translate කරගන්නේ කියලා. right. first one පළවෙනි එක තියෙනවා මට ඔයාගේ purse එක අරින්න හිතයි කියලා ඉංග්‍රීසි වලින්. අපි කොහොමද ඒක verb pattern එකට අදාළව වාක්‍ය නිර්මාණය කරන්න කියලා බලමු. right. මුලින්ම මම ඔබට කලින් කිව්වා වගේ හැම වෙලේම මේ ව්‍යාකරණ රටාවේදී මුලට වාක්‍ය පාවිච්චි කරනවා I feel like කියන verb pattern එක මෙන්න මේ විදිහට. I feel like ඊළඟට මේ තියෙන මුකුත් දිහා අපි බලන්නේ නැහැ. අපි බලන්නේ verb එක. ඒ verb එක අපි ing කරනවා. I feel like opening your purse. Your purse කියන්නේ your purse නෙවෙයි your purse. your කියලා යයන්න කියවෙන්නේ. බොහෝ විට native speakers ලගේ වචනය තමයි your කියන වචනේ පාවිච්චි කරනකොට ya කියලා හරි අඩුවෙන් තමයි වචනේ શબ્ද වෙන්නේ. Your purse. right. I feel like opening your purse. right. first one okay. I feel like opening your purse. ඔයාගේ purse එක මට පොඩ්ඩක් කරලා බලන්න හිතෙනවා. English වලින් කියනවා I feel like opening your purse. right. second one මට ඔයාගේ ජංගම දුරකථනය බලන්න හිතෙනවා. මට අනේ ඔයාගේ ජංගම දුරකථනය පොඩ්ඩක් බලන්න හිතෙනවා. පොඩ්ඩක් දෙන්න පුළුවන්ද? අපි කොහොමද මේක verb pattern එකට දාන්නේ කියලා බලමු. right. I feel like බලනවා. සමහර විට බලනවා කියවම් watch කියන එක දාන්න පුළුවන්. නැත්නම් see කියන පදේ පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් පරීක්ෂා කරනවා නම් check කියන එක දාන්න පුළුවන්. ඔන්න කෙනෙකුට ආසයි දීලා ෆෝන් එක බලන්න. එහෙමනම් අපිට කියන්න පුළුවන් watch කියලා පදේට ing form එක add කරලා මේ විදියට. I feel like watching ඔයාගේ ජංගම දුරකථනය I feel like watching your mobile phone. එහෙම නැත්නම් your mobile. I feel like watching your mobile. මට ඔයාගේ ෆෝන් එක පොඩ්ඩක් බලන්න හිතයි. please can you give it to me? අනේ කරුණාකරලා ඒක මට පොඩ්ඩක් දෙන්න පුළුවන්ද? එහෙම කියලා ප්‍රශ්න කරන්න පුළුවන් ඔයා ඉංග්‍රීසි වලින් කතා කරද්දී ඉස්සරහට. right. ඊළඟට මට ආයම සින්දුව කියන්න හිතයි. මට එකපාරක් සින්දුව කිව්වා මදි. තව සැරයක් කියන්න හිතනවා වගේ. කොහොමද කියන්නේ? මට ආයම සින්දුව කියන්න හිතයි. වාක්‍ය මුලට දාගත්තා I feel like කියලා. I feel like මට හිතෙනවා. I feel like දැන් ක්‍රියාපදේ හොයාගත්තා. sing කියන පදේ I feel like sing. එහෙම දැවට මදි. බොහෝ අය මෙතනදී රැවටෙනවා ing මෙතන තියෙන නිසා ආයම ing දාන්න ඕනේ නැහැ කියලා. නෑ එහෙම නෑ. අපි verb එක සාමාන්‍ය verb එක පමණයි. ඒ නිසා අපි ing නැවත add කරනවා. I feel like singing song again. මට හිතෙනවා ආයවසරයක් සින්දුව කියන්න. I feel like singing song again. right. මේ වගේ අපිට ඕනෑ තරම් වාක්‍ය රටා ඕනෑ තරම් වාක්‍ය හදාගන්න ඕන තරම් වාක්‍ය කෙනෙකුට කියන්න හරි ලස්සනට හුරු වෙන්න පුළුවන්. right. අපි නිකම්පට මෙහෙම ප්‍රැක්ටිස් කළොත් මට කඩේට යන්න හිතයි. I feel like going to shop. මට දෙමළ ඉගෙන ගන්න හිතයි. I feel like learning Tamil. මට විද්‍යාව ඉගෙන ගන්න හිතයි. කොහොමද කියන්නේ? I feel like learning science. මට උසස් පෙළට සයන්ස් කරන්න හිතයි. කොහොමද කියන්නේ? I feel like doing science stream for A levels. හරි ලස්සනට අපිට කියන්න පුළුවන්. right. ඔබට මම වාක්‍ය සෙට් එකක් මේත් එක්කම මේ වීඩියෝ එකත් එක්කම ඔබට දාන්නම්. ඔබේ හැම එකක්ම ප්‍රැක්ටිස් කරන්න. ගොඩක් අය ප්‍රැක්ටිස් කරලා WhatsApp කරා මැසේජ් කරලා තියෙනවා. ඒකනත් මතක් කරන්න ඕන. තවත් දෙයක් බොහෝ දෙනා අපේ channel එකත් එක්ක එකතු වෙලා තියෙනවා. ඉතින්
මේ ලස්සන පාඩම් ඉස්සරහට ඉක්මනින්ම ගෙන්න ගන්න ඕන නම් ඔබට පුළුවන් අපව subscribe කරලා අපව like කරලා අපිට comment කරන්න සහ bell button එක click කරලා තියාගන්න. එතකොට අපේ වීඩියෝ lesson ඉක්මනින්ම ඔබ ළඟට එවි. අපි තරමක් ප්‍රමාද වුණා මේ දින කීපෙත් තරමක් විතර busy වුන නිසා. හැබැයි ඉදිරියේදී හැම වෙන එකක් නැහැ කියලා සඳහන් කරන ගම අපි අදට සමු ගන්නම්. හැමෝටම very good bye.